විසිහතරයි විසිදකට සූදානන්ද. ආයිබෝවේවා ජීලුමදින ආද රත්නත්තරේ පිහිට ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අර මේ මොකක්ද දෙකක් කොරලා ඊට පස්සේ දැන් වටේට මම ලයිට් ගාලා අරේ මේ කොල්ල මං මගේ මේ මං කැමති දේවල් අකමැති දේවල් මේකත් දැන් දැනගන්න ඕනේලු ඒ ගමම්ම ඔහොල්ලත් කියන්න ඕනේ කියලා මේ කට්ටිය කියනවා. ඉතින් ඒකින්ද මම තමයි මෙතන ෆොටෝ කෝ මාඩි කරා මේ දැන් ඔහොලා අහන්න ඇතිය. දිග ගවුම් අඳින ගෑනු ළමයින්ටද කොට ගවුම් අඳින ගෑනු ළමයින්ටද? දිග ගවුම් අඳින ගෑනු ළමයින්ට කොට දැනින මට පේන්නන්න බෑ. අම්මා බොරු කියන නෙවෙයි කොට දැනගෙන මට පේන්නන්න බෑ. මක්කද දිගර දිංග කලක හදා ගන්න ඇදගෙන ඉන්නේ කම තියෙද්දි කොට දැනින්නේ මොකෝ? මම අහන්නේ එච්චරයි. මම මගේ මනාපතිනේ දිග දැනින්නේ වල. අපේ ජයන්තිය නම් මම බයිනවා අම්මෝ බයිනෝ අඳින්නේ නෑ. මේ දිගර තමයි අඳින්නේ මං එයාට නියම කොල්ල තීගෙන්නේ. ඇපල්ද Samsungද? අත්තලයි. Samsung phone එකක් තමයි මක් ගා තියෙන්නේ. Apple phone නේ මක් ගාව නෑ. Samsung phone එකක් තමයි මට මතකයි Samsung තමයි ඒකේ නම තියෙන්නේ. ඔයින්කත් තියෙන මක් ගා මොකෝ කියන්නේ? Selena Gomez'da Jennifer Lopez'da Kaudi mane ma attala makkai me ahanni me life patthu kolla mate tama makka ahanawada man dannae Oya fly karanna kemathi Emirates'da Sri Lankan'da Sri Lankan ege yanna tamai mamuge malawa thiyenne ara Sri Lankaye ara kaanthawa tikak yanone ode deyak ahanna yagine dan ingirisi ara kattiya kathana apita meda hattila wa therenne ne ara me Sri Lankaye ege yana hinda ara gaanlam wage ona deyak ahada wathu dinga kari illaganna yagi apita katha kolla naththan ara wage ingirisiyen ahanne api aa mak ahanawada man dannae hattalame kiyere kata therenne ne hani ingirisiyen katha karone ewa iti ege inda Sri Lankaye ege yana eka mage satute thiyena amma තේද කෝපිද කහට ඩිංගම් බොන එක තමයි ඊට වඩා සතුටක් මට නෑ. ඉතින් තේ වතුර ඩිංගම් බොනවා ඉඳලා හිටලා මේ වැඩිපුරම හකුරු කෑල්ලක් කකා මේ කහට ඩිංගම් බොන එක තමයි මගේ මනාප. ෂොපින්ද ඔන්ලයින් ෂොපින්ද? ෂොපින් වල නේමක් අය හත්තලා මේ ෂොපින් වල නේක නම මම දන්නේ නෑ. මට ෂොපින් කරන්න මට වෙලාවක් නෑ. ෂොපින් මේ මක්කයි මන් දන්නේ නෑ. පීට්සාද රොටිද? රොටි කන්න මේ සම්බල් ඩිංගුත් එක රොටි මේ කන එක තමයි මගේ සතුට. මම මනාපයි ඒකට. ජිම්ද යෝගද? ජිම් මක්කයි. ඔයා කැමති දිග කොණ්ඩයක් තියෙන ගෑනු ළමයින්ටද කොට කොණ්ඩයක් තියෙන ගෑනු ළමයින්ටද? දිග කොණ්ඩෙ තියෙන කට්ටියන් තමයි මගේ මනාවෙන්. අපි ජයන්තික කොණ්ඩෙ දිගයි නේ. ඉතින් දිග කොණ්ඩෙ කොට උනාට පස්සේ හැදේ නැති වෙනෝනේ ගෑල් ළමයින්. ඉතින් මම ජයන්තික කෙනෙක් කපන්නේ නැද්ද නේ කොණ්ඩෙ. දිග කොණ්ඩෙට තමයි මගේ මනාවෙ. ගෝල්ඩ්ද සිල්වර්ද? මක්ක ගෝලිප්ද කියලා ඇහන්. ගායනයේද රංගනයේද? ඔය දෙකම කරනවනේ. ගායනය කරන එකක් කරනවා රංගනය කරන එකක් කරනවා කියලා මේ කට්ටිය කියනවා. රංගනය කරනවා කියලා ඉතින් මම දන්නේ නැහැ දෙකම කෙරෙනවද කියලා. ගායනය කරන එකක් කරනවා රංගනය කරන එකක් කරනවා කෙරෙනවද කියලා නම් මම දන්නේ නැහැ. ඔයා දවසේ වැඩිපුරම කැමති උදේ කාලයටද රාත්‍රී කාලයටද? වැඩිපුරම මම ආප රාත්‍රී කාලෙ. අම්මපා බොරු කියන්නේ මක්කට. උදේටත් කැමති උදේට නැගිටින්න වෙන්නේ අපිට. සංගිඳන් දතන ගියාර පැත්තේ උදේට මේ මනාපති කියලා කියන්නේ තේරෙන්නේ නැහැ. රාත්‍රී කාලෙ වැඩිපුර ඉන්නේ. උදේට නැගිටින්න වෙන්නේ සංගිඳන් දතන ගියාර පැත්තේ. පීට්සා හට්ද ඩොමිනෝස්ද? ඒ මක්ක පීට්සා හට් කියන එක නම් මහලා ඩොමිනෝස්ද මක්කද ඒක නම් මම අහලා නැහැ. පීට්සා මම කැමති කන්න කැමති නැහැ. මං මට හදියන්නේ මාත්. ඒ වාදියන්නේ නෝනි. බෙන්ස්ද ලැම්බෝගිනිද? මාත්‍ය මනාපති තියෙන්නේ මේ මරුටි කාර් එක තමයි මගේ හිතේ දැදිලා තියෙන කාර් එක. ඊතහාදීය මට දැනෙන්නේ නැහැ. මරුටියයි හොඳයි තර ඉබි කාර් එක. ওই වගේ ඒවල තමයි මගේ මනාපිට බේස් ගන්න මේ මන් දන්නේ නැහැ. මට ඒ වෙච්චට ඇත්තට මනාපයක් නැත. ඔයා වැඩිපුරම කාලය ගත කරන්න කැමති යාළුවොත් එක්කද නැත්නම් ආදරවන්තිය එක්කද? අපේ ජයන්තිත් එක්ක තමයි මම නිතරම ඉන්නේ කැමති. ඒ තතුට දිනන හින්දා ජයන්තිත් එක්ක තමයි නිතරම ඉන්නේ. හරි විනෝදෙන් ඉන්නෝනේ ජයන්තිත් එක්ක ඉද්දි. ඉතින් ඒ හින්දා මම එහෙම සතුටින් ඉන්නේ ජයන්තිත් එක්ක ඉද්දි. කොණ්ඩේ ස්ට්‍රේට් ගෑනු ළමයින්ටද කොණ්ඩේ කර්ල් ගෑනු ළමයින්ටද? ඉතේ බාරේ මේ කොණ්ඩේ මට පෙන්වන්න බෑ. මගේ බල්ලෙක්ම බලන්න කැමති නෑ. ඒවට ඔය කොණ්ඩේ කර්ල් කොරලා තියෙන ඒ ගෑල් ළමයන් නම් හරි ලස්සනයි. ඒ කියන්නේ ඔය හදලා නැතුව මේ නැතුව උපන් කොණ්ඩේට ඔය ආරම්ම නම් බහුබූත කාලේ හරි මේ හදේට මගේ මන අපයක් නැත. එතකොට ඔයා වැඩිපුරම කැමති රවුල බවලා ඉන්නද රවුල කපලා ඉන්නද? රවුල වවලි ඉන්න. රවුල කැපුණේ මල පෙරේතේ වගේ. අම්මපා බොරු කියන්නේ නෙමෙයි. රවුල කැපුණේ මල පෙරේතේ වගේ. දැන් වවල වවල තිබිලා දැන් මේ කැපුවොත් එහෙම අඳුර ගන්නත් බැරි වෙන මිනිස්සුයෙකුට මේ මුත්‍යයිතුයේ දැක්කම අම්මපා. දීපිකා පදුකොණ්ද ප්‍රියංකා චොප්‍රද? අත්තලා මේ ඔයා නේ. ඕවට උත්තර දීලා මම ගෙදර යන්නේ කොහමද? දැන් ඊටපස්සේ අපේ ජයන්ති හා දීපිකා මේ දීපිකාගේ නම ඒ වුණත් ඒව ගැන කතා කරන්න ඕනේ නැහැ. වැඩක් නැහැ. ඒව මම අප කියලා ඊටපස්සේ ගෙදර ගිහිල්ලා ඉවරයි. අත්තලා මක් කැමියා. සමය එකද වින්ට එකද? ඒ මක් කැයි. විරාට් කෝලිද ක්‍රිස් ගේල්ද? මගේ මනාව දිනේ කිස් ගේල් මහත්තයද? අම්මපා මම හරි සතුටුයි.
ඔයා වැඩිපුරම කැමති පොත් කියවන්නද මූවිස් බලන්නද? මූවිස් බලන්නේ නැහැ මම එච්චර මනාපයක් නැහැ. මම පොතක් පතක් කියවන එක තමයි මම කරන්නේ ගෙවල් වල ඉන්න වෙලාව. මූවිස් හරි මේ ඕ බල බල නොබලන්නේ නැහැ. බලන වෙලාවලු තියෙනවා. වැඩිපුරම කැම මනාප මම පොත් කියවන එක. එතකොට ඔයා වැඩිපුරම කාලය ගත කරන්න කැමති මිනිස්සුත් එක්කද සත්තුත් එක්කද? වැඩිපුරම කාලය ගත කරන්න වෙලා තියෙන්නේ මිනිතුත් එක්ක. මොකද අපි සංගීතාන් දාන්න මිනිතුත් එක්ක ඉන්නේ. සත්තුත් එක්කත් මේ ගැවෙන වෙලාවල් තියෙනවා. කේක්ද බිස්කට්ද? කන්න කැමති. ආච්චිලා මේ කේකුත් කනවා බිස්කට්ුත් කනවා. වැඩිපුරම කන්න කැමති කේක් වලට. ඔයා වැඩිපුරම කැමති සුදු අයටද කළු අයටද? ආච්චිලා ඕක විනත් කොල්ල කියන්න බෑ. මොකද සුදු කට්ටියක් ඉන්නවා කළු කට්ටියක් ඉන්නවා. උත්පහත් ભેද අපේ ගාව නැහැ දරුවෝ. ඉතින් සුදු කට්ටියෙන් නම් මනාපයි, කළු කට්ටියෙන් නම් මනාපයි, උස කට්ටියෙන් නම් මනාපයි, මිටි කට්ටියෙන් නම් මනාපයි. ඔක්කොම බැලන්ස් කරගෙන තමයි අපි ජීවත් වෙන්නේ. ටීවීද ඉන්ටර්නෙට්ද? ඉන්ටර්නෙට් අනේ මේ කොරන්න මට වෙලාවක් නැහැ. මේ මම ජීව එක හදෙන්නේ පෙවුත් ඉරිංගා මම බලන ඉඳලා හිටලා. ඉඳලා හිට කියන්නේ බඩ මේ පුළුවන් වෙලා හැම වෙලාවම පෙවුත් ඉරිංගා බලන ටීවී එකෙන්. ඉන්ටර්නෙට් අනේ මේ කොරන්න මට කාලයක් ගත කරන්න වෙලාවක් නැත. ටී-ෂර්ට්ස්ද ෂර්ට්ස්ද? ෂර්ට්ස්ද මම මගේ මන අපේ තියෙන ෂර්ට් අනින්න තමයි. ටී-ෂර්ට් අනින්න වෙලා තියෙනවා. මේ කලාතුරකින් ටිකක් මගේ නිතරම අනින්න මන අප මේ ෂර්ට් ෂර්ට් තමයි අඳින්නේ. ඔයා වැඩිපුරම යූස් කරන්නේ Instagram-ද Facebook-ද? Facebook එක තමයි වැඩිපුරම බලන්නේ. ඔය Instagram දාන මක්කල මන් දන්නේ නැහැ. Facebook එකේ නම් මම ඉන්නව නිතර. එතකොට ඔයා යන්නාස beach එකටද park එකටද? Park එකටත් යනවා අපි පුංචි කාටයි park එකට යන එකට. ඌ හැබැයි මේ beach එකට යන එකවත් මිනිහා ආසයි නෙවෙයි. ඉතින් ඒකින්ද දෙකටම යනවා. යන්න පුළුවන් වෙලාව. Cricket-ද football-ද? Cricket ගහන්න තමයි මගේ මන අපේ තියෙන්නේ. ඔයා අහන්න කැමති love songs-ද baila songs-ද? Baila වලට මගේ මන අපේ තියෙනවා අම්මපා. ඔයා වැඩිපුරම කැමති business එකක් කරන්නද job එකක් කරන්නද? බිට්නට් එකක් කරන්නත් මන අපේ තියෙන වැඩිපුර කැමතිනේ බිට්නට් job කරන්න. job කරන එකත් ඒකත් නේ. හැබැයි බිට්නට් කරන එක වැඩි මේකත් තියෙනවා. ඒකට නිදහස්නේ ඕනේ දෙයක් අපේ නේ. එතකොට ඒකට තමයි මන අපේ තියෙන job කරනට ඒකත් හොඳයි. අපි නොකර නෙමෙයි කරලා තියෙනවා. නුමුත් අරකට තමයි මන අපි හොය හනින්න මං කියන්නේ. ටිකිරි මාරිද gold මාරිද? ටිකිරි මාරි කියන්නේ දෙකම කාලය තියෙනවා. නමුත් වැඩි මේ එකක් තියෙන gold මාරි කියන එකට. ඔයා වැඩිපුරම කැමති දුවෙක්ටද පුතෙක්ටද? මම මගේ මේ කැමති තියෙන්නේ පුතෙක්ට. හැබැයි දැන් දුවෙකුට මගේ මන අපි තියෙන රතුට දිනවා. මං ආතයි මම්ම ගෙලි පැටි එකටත් ආදෙනි ආතයි මම්ම. මගේ ප්‍රශ්න ටික නම් අහලා ඉවරයි. අද අපිත් එක්ක my favorite segment එකට එකතුණු ඔයාට බොහොම ස්තුතියි. ආදී ඔහලටත් අපේ පන් නැහුවට ඔහලටත් බොහොම ස්තුතියි. මෙන්න මොකද්ද කියන්නේ? ඇටියේ